අයිබෝන් හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද බලන්න හදන්නේ ඔයගොල්ලන් iPhone එකක් use කරනවා නම් ඔයගොල්ලන්ගේ iPhone එකේ ඉඳලා කම්පියුටර් එකට හරි ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ ඉඳලා iPhone එකට හරි කොහොමද ලේසියෙන්ම data transfer කරන්න කියලා තමයි අද අපි වීඩියෝ එකකින් බලන්න හදන්නේ. ඉතින් වීඩියෝ එක බලන්න කලින් පහළලා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම click කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. මේ වගේ videos දිගටම බලන්න අපේ channel එකේ. දැන් ඔයගලන් කියනවා ඇති මේක iTunes වලින් ඔයගලන්ට ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙනම software එකක් අපිට අවශ්‍ය නැහැ කියලා. ඔයගලන් මීට කලින් iTunes පාවිච්චි කරලා තියෙනවා නම් ඔයගලන්ට දන්නවා iPhone එකේ ඉඳලා PC එකට සහ PC එකේ ඉඳලා iPhone එකට data transfer කරන්න. ඒ කියන්නේ මම images, videos, documents ඒ වගේ දේවල් transfer කරන්න කොච්චර අමාරුද කියලා iTunes පාවිච්චි කරලා. ඉතින් මේක ගොඩක් ලේසියෙන්ම කරගන්න පුළුවන් software එකක් තමයි මෙන්න මේ Easy as Mobile Mover කියන මෙන්න මේ software එක. ඉතින් ඔයගලන්ට පල්ලෙහා like button එකට උඩින්ම තියෙන description එකෙන් ඔයගලන්ට මේ website එකේ ඔයගලන්ට link එක හොයාගන්න පුළුවන්. එතනින් ඔයගලන්ට මේ software එක ඔයගලන්ගේ computer එකට normally download කරගන්න පුළුවන්. ඉතින් මම දැනටමත් මේ software එක මගේ computer එකට download කරලා install කරගෙන තියෙන්නේ. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන download free කියන එක click කරලා ඔයගලන්ට මේක download කරලා ඔයගලන්ගේ computer එකේ මේක install කරගන්න එක මෙන්න මේ වගේ. ඉතින් ඔයගලන් මේ software එක install කරාට පස්සේ ඔයගලන්ට desktop එකේ මෙන්න මේ වගේ icon එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ මේක double click කරගන්න එක. මේක double click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ software එක මේ වගේ අපේ computer එකේ open වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ තියෙන්නේ Easy as Mobile Mover කියන මෙන්න මේ software එක. ඉතින් ඔයගලන්ට මුලින්ම කරන්න තියෙන්නේ ඔයගලන්ගේ iPhone එක ඔයගලන්ගේ computer එකට plug කරගන්න එක lightning cable එක පාවිච්චි කරලා. මම ඒක දැන් කරගන්නම්. ඉතින් ඔයගොල්ලන් මේක PC එකට කනෙක්ට් කරන්න කලින් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා quick transfer කියලා එකක්. ඉතින් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් phone to PC. ඒ කියන්නේ phone එකේ ඉඳලා PC එකට data transfer කරන්න. ඒ වගේම PC to phone. ඒ වගේම phone to phone උත් මෙතනින් transfer කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ පරණ iPhone එකක් තියෙනවා නම් ඔයගොල්ලන් අලුත් iPhone එකට upgrade වෙන්න අදහසක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ලේසියෙන්ම ඔයගොල්ලන්ගේ data හැම දෙයක්ම අලුත් iPhone එකට transfer කරගන්න පුළුවන් මේ software එක පාවිච්චි කරලා කිසිම data එකක් loss වෙන්නේ නැතුව. ඉතින් ඔයගොල්ලන්ට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන feature එකක්. ඊළඟට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් backup manager. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ iPhone එකේ data backup කරන්න මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම backup කරපු data ටික ඔයගලන්ට ආපහු restore කරගන්නත් මේ software එක පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට. ඒ වගේම WhatsApp manager. ඒ කියන්නේ ඔයගලන්ගේ WhatsApp data මේකේ backup කරලා තියාගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ඔයගලන්ගේ WhatsApp data restore කරගන්න පුළුවන් අවස්ථාවකුත් තියෙනවා මෙතනින්. ඉතින් ඔයගලන්ට මේ වගේ features ගොඩක් මෙතන බලා ගන්න පුළුවන්. තව ඔයගලන්ට බලා ගන්න පුළුවන් video download. ඒ කියන්නේ ඔයගලන්ට internet එකේ video download කරන්න මේ software එක පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයගලන් කැමති film එකක් එහෙම නැත්නම් කැමති video එකක් download කරලා ඔයගලන්ට කෙලින්ම මේ software එක පාවිච්චි කරලා ඒක ඔයගලන්ගේ phone එකටම send කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ Easy as Mobile Mover කියන software එක පාවිච්චි කරලා. ඉතින් ඒ වගේම ඔයගලන්ට මෙතන තවත් features ගොඩක් ඒකලන් අලුතින්ම ඒකලන් ඇඩ් කරලා තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් HEIC to JPEG කියන මෙන්න මේ format එක. ඒ කියන්නේ ඔයගලන්ගේ iPhone එකෙන් ඔයගලන් ෆොටෝ එකක් ගත්තොත් ඒක තියෙන්නේ HEIC කියන format එකෙන්. ඔයගලන් ඒ ෆොටෝ එක ඔයගලන්ගේ Windows PC එකට පාවිච්චි කරන්න නම් ඔයගලන්ට JPEG version එකට ඔයගලන් ඒක මාරු කරගන්න ඕනේ. ඒ කියන්නේ type එකට මාරු කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා එතන convert කරගන්න පුළුවන් අවස්ථාවක තියෙනවා. ඒ වගේම ඔයගලන්ට video convert කරගන්න පුළුවන් MP3 එකට. ඉතින් මේ වගේ extra features ගොඩක් ඔයගලන්ට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේවා පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට main features ටික පාවිච්චි කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. හරි අපි බලමු මේකේ main features මොනවද කොහොමද data transfer කරන්න කියලා මේ software එක පාවිච්චි කරලා. ඉතින් ඔයගලන්ගේ phone එක computer එකට plug කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ phone එකේ තියෙන audio, pictures, videos, other files, ඒ වගේම podcast, message, contacts, ඒ වගේම notes, apps මේ හැම දෙයක්ම ඔයගලන්ට මේ software එකෙන් manage කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ ඇල්බම් එක සම්පූර්ණයෙන්ම ඔයගලන්ට ඔයගලන්ගේ කම්පියුටර් එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් ඔයගලන්ට අවශ්‍ය ෆොටෝ එක ඔයගලන්ට PC එකට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ සිලෙක්ට් කරලා. ඉතින් මේ වගේ ගොඩක් ලේසියෙන් ඔයගලන්ගේ ෆොටෝ එක සහ වීඩියෝ එක ඔයගලන්ට සෙන්ඩ් කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් phone to PC ට්‍රාන්ස්ෆර් කරන්නත් මෙන්න මේ වගේ පුළුවන්. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ට අවශ්‍ය කැටගරි එක සිලෙක්ට් කරගන්න එක මෙන්න මේ වගේ. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එකේ audio, pictures මේ වගේ කැටගරිස් තියෙනවා. ඉතින් ඔයගලන්ට අවශ්‍ය කැටගරි එක සිලෙක්ට් කරලා මෙන්න මේ වගේ transfer කියන එක ක්ලික් කරාට පස්සේ මේ හැම දෙයක්ම ඔයගලන්ගේ PC එකට transfer වෙන්න පටන් ගන්නවා. ඔයගලන්ට phone to PC මේ ක්‍රමයකට ඔයගලන්ට transfer කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ඔයගලන්ට PC එකේ ඉඳලා phone එකටත් data transfer කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ට අවශ්‍ය file එක select කරලා ඒක transfer කරගන්න එක. ඉතින් ඒක automatically detect වෙනවා මේක මොන category එකේද එන්නේ කියලා. ඉතින් ඔයගලන්ට ගොඩක් ලේසියෙන් මේ වගේ transfer කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා බලා ගන්න පුළුවන් ඔයගලන්ට.
තව උදාහරණයකට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකෙන් ෆෝන් එකකින් ෆෝන් එකට ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් ඔයගලන්ට ඕනෑම ෆයිල් එකක් ඔයගලන්ගේ පරණ iPhone එකේ ඉඳලා ඔයගලන්ගේ අලුත් iPhone එකට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා මේ software එක පාවිච්චි කරලා. ඉතින් මේ වගේ ගොඩක් ලේසි ක්‍රමයකට ඔයගලන්ගේ iPhone එකේ තියෙන data හැම දෙයක්ම PC එකට සහ එහෙම නැත්නම් PC එකේ තියෙන data හැම දෙයක්ම iPhone එකට එහෙම නැත්නම් ඔයගලන්ගේ පරණ iPhone එකේ තියෙන data හැම දෙයක්ම අලුත් iPhone එකට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් මේ software එක පාවිච්චි කරලා. ඔයගලන්ට ඕන නම් ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන්න iTunes පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයගලන්ට මේ වගේ user friendly විදිහකට ඔයගලන්ට ඒක කරගන්න බෑ iTunes වල. ඔයගලන්ට මේ software එකෙන් ඔයගලන්ට ඒ ටික කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් පල්ලෙහා description එකේ උඩින්ම link එක click කරලා ඔයගලන් මෙන්න මේ ECS Mobi Mover කියන software එක ඔයගලන්ගේ PC එකට download කරලා ඔයගලන් ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන්න iTunes පාවිච්චි කරන කට්ටිය නම් ඔයගලන් මේ software එක එකපාරක් try කරලා බලන්න. ඔයගලන්ට iTunes වලට වඩා ගොඩක් ඉක්මනින් ඔයගලන්ට මේ වැඩේ කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා මේ software එක පාවිච්චි කරලා. ඉතින් මේ වගේ videos දිගටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න සිංහලට YouTube channel එකට. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකකින් හමුවෙමු.